ආයිබෝවන් හැමදෙනෙක්ටම Techspenzer YouTube channel එකට ඔයාලා හැමදෙනෙක්වම සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ Infinix ලා අලුතින්ම හඳුන්වලා දුන්න සුපිරිම features තියෙන Infinix Zero 35G mid-range smartphone එක ගැන. ඉතින් ලෝකෙ වගේම ලංකාවට අලුතින්ම නිකුත් වෙන smartphones ගැන සිංහල reviews ගෙනෙන Techspenzer YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක නිකුත් වුණේ 2023 සැප්තැම්බර් මාසයේ. මේක 5G dual SIM ස්මාර්ට්ෆෝන් එකක්. අපිට ස්මාර්ට්ෆෝන් එකේ box එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ස්මාර්ට්ෆෝන් box එක unbox කරාම මෙන්න මේ වගේ ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම SIM eject tool එක, silicon cover එක, type C cable එක, earphone එකක්, ඒ වගේම 68W fast charger adapter එකත් අපිට මේ box එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ premium look එකක් කියන විදිහට තමයි ස්මාර්ට්ෆෝන් එක Infinix ලා නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ back එක Corning Gorilla Glass 5 වලින් සහ Econ leather කියන material එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මෙතනදී බලා ගන්න පුළුවන් වෙන්නේ Corning Gorilla Glass 5 වලින් නිර්මාණය කරපු back එකක් සහිත ස්මාර්ට්ෆෝන් එකක්. අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ curve plastic frame එකක් බලා ගන්න පුළුවන්. ස්මාර්ට්ෆෝන් එකේ টොප් එක ගැන කතා කරොත් එම අපිට noise cancellation secondary microphone එකක් වගේම ස්පීකර් එකක් බලා ගන්න පුළුවන්. ස්මාර්ට්ෆෝන් එකේ දකුණු පැත්තේ volume rocker සහ power key එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ස්මාර්ට්ෆෝන් එකේ bottom side එකේ අපිට SIM tray එක, type C port එක, ස්පීකර් එකක් සහ primary microphone එක බලා ගන්න පුළුවන්. මෙතනදී අපිට SIM tray එකේදී SIM දෙකක් use කරන්න පුළුවන්. නමුත් මෙතනදී SD card slot එකක් අපිට බලා ගන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ස්මාර්ට්ෆෝන් එකේ වම් පැත්තේ අපිට කිසිම දෙයක් බලා ගැනීමේ හැකියාවක් ලැබෙන්නේ නැහැ. ස්මාර්ට්ෆෝන් එකේ fingerprint එක අපිට in display තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. fingerprint එක fast වගේම ගොඩක් accurate. හරි, අපි දැන් මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරමු. අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ අඟල් 6.78ක curve AMOLED display එකක්. මේකේ 144Hz refresh rate එකක් බලා ගන්න පුළුවන්. ඒ නිසා ඔයාලට පහසුවෙන් මේ display එක scroll කරන්න සහ swipe කිරීමේ හැකියාවක් තියෙනවා. මේ ස්මාර්ට්ෆෝන් එක gaming වලට use කරනවා නම් 360Hz touch sampling rate එකකුත් තියෙනවා. ඒ නිසා හොඳ ගේමිං එක්ස්පීරියන්ස් එකක් මේ ඩිස්ප්ලේ එකෙන් ලබා ගන්න පුළුවන්. ඒ වගේම මේ ඩිස්ප්ලේ එකේ 950 nits max brightness rate එකක් තියෙන නිසා හොඳින් හිරු එළිය වැටෙන වෙලාවටත් මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එක පහසුවෙන් භාවිත කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේ AMOLED ඩිස්ප්ලේ එකේ හොඳ accurate colors බලා ගන්න පුළුවන්. ඒ වගේම FHD+ resolution එකකුත් තියෙනවා. සහ හොඳ සිනමැටික් එක්ස්පීරියන්ස් එකක් මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එකෙන් අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ ගැන කියන්න කිසිම කම්ප්ලේන් එකක් නැහැ. මෙතනදී mid range ස්මාර්ට්ෆෝන් එකකට දෙන්න පුළුවන් හොඳම ඩිස්ප්ලේ එකක් මෙතනදී Infinix ලා මේ ස්මාර්ට්ෆෝන් එක සඳහා ලබා දීලා තියෙනවා. හරි, අපි දැන් මේ ස්මාර්ට්ෆෝන් එකේ platform specification ගැන කතා කරමු. අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ operating system එක විදිහට XOS 13 base Android 13 තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ ස්මාර්ට්ෆෝන් එකට ඔයාලට අවුරුදු 2ක් දක්වා software updates ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. මෙතනදී Infinix ලාගේ XOS 13 UI එක මේ ස්මාර්ට්ෆෝන් එකේදී හොඳින් optimize කරලා තියෙනවා. මේ නිසා ඔයාලට smoothly මේ ස්මාර්ට්ෆෝන් එක use කරන්න පුළුවන්. ඇත්තටම XOS කියන්නේ හොඳ UI එකක්. අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ chipset එක විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ MediaTek Dimensity 8020 6 nanometer chipset එක. අපි මේ chipset එක ගැන කතා කරොත් අපිට මෙතනදී processor එක විදිහට ලැබෙන්නේ octa-core processor එකක්. ඒ වගේම GPU එක වෙන්නේ Mali G77 MC9 කියන GPU එක. ඒ වගේම මේ chipset එකට Hertz 2600ක clock speed එකකුත් තියෙනවා. ඉතින් මේ chipset එකේ gaming සහ CPU performance හොඳ මට්ටමක තියෙනවා.
ඒ වගේම බැටරි ලයිෆ් එකටත් මේ chipset එක හොඳ support එකක් දෙනවා. මෙතනදී Dimensity 8020 nanometer chipset එකේ multi core performance සාපේක්ෂව ගොඩක් හොඳයි. නමුත් single core performance සාපේක්ෂව අඩුයි. මේ chipset එකට හොඳ benchmark අගයක් තියෙනවා. ඒ කියන්නේ මේ chipset එක හොඳට perform කරන chipset එකක්. ඒ වගේම හොඳ thermal management එකකුත් මේ smartphone එකට තියෙනවා. ඒ නිසා ගොඩක් වෙලා කිසිම ගැටලුවක් නැතුව මේ smartphone එක use කිරීමට ඔයාට හැකියාවක් ලැබෙනවා. අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ RAM 8GB සහ 12GB වලින් මිලදී ගන්න පුළුවන්. ඒ වගේම internal storage එක අපිට 256GB වලින් තමයි ලැබෙන්නේ. මෙතනදී SD card slot එකක් ලැබෙන්නේ නැහැ. මේ නිසා ඔයාට ඔයාගේ storage එක expand කරගැනීමේ හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඉතින් අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ overall platform specs ගැන කතා කරොත් මේ ෆෝන් එකේ හොඳ performance එකක් බලා ගන්න පුළුවන්. මේ ස්මාර්ට්ෆෝන් එක gaming වලට high performance වැඩවලට නැත්නම් multitasking වැඩවලට මේ ස්මාර්ට්ෆෝන් එක recommend කරන්න පුළුවන්. අපි දැන් මේ ස්මාර්ට්ෆෝන් එකේ බැටරි එක ගැන කතා කරමු. මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන්නේ 5000 mAh බැටරි එකක්. ඒ වගේම 68W fast charging facility එකත් මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. මෙතනදී මේ බැටරි එක 0.0 වෙන 100ක් දක්වා charge වෙන ගත වෙන්නේ විනාඩි 48ක වගේ කාලයක්. ඒ වගේම මේ බැටරි එක ස්ටෑන්ඩ් බයි ඔයාට පැය 102ක් දක්වා භාවිත කරන්න පුළුවන්. ස්මාර්ට්ෆෝන් එකේ තියෙන chipset එකෙන් බැටරි එකට හොඳ support එකක් දෙන නිසා ඔයාට වැඩි වෙලාවක් මේ ස්මාර්ට්ෆෝන් එකේ බැටරි ලයිෆ් එක රඳවා ගැනීමේ හැකියාවක් තියෙනවා. අපි දැන් මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරා ස්පෙસિෆිකේෂන් ගැන කතා කරමු. රියර් කැමරා එක ගැන කතා කරොත් එහෙම අපිට ට්‍රිපල් කැමරා සෙටප් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. 108MP wide කැමරා එකක්, ඒ වගේම 13MP ultrawide කැමරා එකක් සහ 2MP depth කැමරා එකක් තමයි මෙතනදී බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේන් කැම් එකෙන් ගන්න daylight photos ගැන කතා කරොත් එහෙම මේ ෆොටෝස් වල හොඳ ෆොටෝ ඩීටේල් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම wide dynamic range එකක් සහ true life colors බලා ගන්න පුළුවන්. නමුත් මේ ෆොටෝස් වල file size එක නම් ටිකක් ලොකුයි. මේ ස්මාර්ට්ෆෝන් එකෙන් ගන්න portrait shots වලත් object separation එක ගොඩක් හොඳයි. ඒ වගේම background එකේ blur වෙන එකත් විශ්වාස කරන්න පුළුවන් මට්ටමක තියෙනවා. 13MP wide camera එක ගැන කතා කරොත් photo details ප්‍රමාණවත්, photo වල noise එකත් තරමක් අඩුයි. ඒ වගේම photo colors තරමක් හොඳයි. සහ dynamic range එකත් තරමක් හොඳයි. අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ selfie cam එක ගැන කතා කරොත් එම අපිට මෙතනදී 50MP selfie camera එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඇත්තටම Infinix ලා මේ special selfie cam එක තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ promotion සඳහා කට්ටිය යොදාගත්තේ. ඇත්තටම සුපිරි selfie cam එකක් කිව්වොත් නිවැරදි. ඒ selfie cam එකෙන් ගන්න photo details ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. color balance එකත් හොඳයි. portrait photos වල subject separation එක ගොඩක් හොඳින් තියෙනවා. ඇත්තටම mid range phone එකක ආව සුපිරිම selfie cam එකක් කිව්වොත් මම නිවැරදි. අපි මේ කැමරා වල low light සහ night mode photos ගැන කතා කරොත් එහෙම main camera එකෙන් ගන්න low light photos වල detail තරමක් හොඳයි. photos වල සමහරක් තැන් වල පොඩි noise ගතියක් තියෙනවා. ඒක ලොකු අවුලක් නැහැ. ඒ වගේම ultrawide cam එකෙන් ගන්න low light සහ night mode photos තරමක් හොඳ මට්ටමක තියෙනවා.
ඒ වගේම selfie low light සහ night modes photos සෑහෙන හොඳ මට්ටමක තියෙනවා. අපි දැන් මේ ස්මාර්ට්ෆෝන් එකේ වීඩියෝ quality එක ගැන කතා කරමු. අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ main cam එකෙන් 4K videos 60 fps වලින් රෙකෝඩ් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් videos වල හොඳ detail එකක්, සාපේක්ෂව හොඳ color rendering එකක්, තරමක් limit වුණ dynamic range එකක් බලා ගන්න පුළුවන්. නමුත් මේ videos 3/4ක් වගේ zoom කරලා රෙකෝඩ් කරාම detail නම් තරමක් පැහැදිලි මදි. ultrawide videos වල colors සාපේක්ෂව main cam එකට වඩා තරමක් වෙනස්. නමුත් මේ cam දෙකෙන්ම ගන්න videos වල noise එක නම් සාපේක්ෂව ගොඩක් අඩුයි. මෙතනදී Infinix Zero 35G smartphone එකේ EIS තියෙනවා. ඒ නිසා අපිට වීඩියෝ එකක් shake වෙන්නේ නැතුව හොඳින් රෙකෝඩ් කරගැනීමේ හැකියාවක් අපිට ලැබෙනවා. අපි main cam එකෙන් ගන්න low light නැත්නම් night modes videos වල අපිට තරමක් හොඳ colors, video details බලා ගන්න පුළුවන්. නමුත් ultra wide cam එකෙන් ගන්න videos වල noise ගතියක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. selfie videos ගැන කතා කරොත් අපිට 4K 60 fps වලින් videos record කර ගන්න පුළුවන්. හොඳ video details, colors අපිට මේ videos වල බලා ගන්න පුළුවන්. selfie cam එකෙන් ගන්න low light night mode videos බලත් අපිට ගොඩක් හොඳ quality එකක් බලා ගන්න පුළුවන්. ඇත්තටම vlog එකක් කරන කෙනෙක්ට නැත්තම් video production කරන කෙනෙක්ට මේ smartphone එක ගොඩක්ම හොඳයි. mid range එකේ තියෙන හොඳ selfie cam එකක් සහිත smartphone එකක් තමයි මේක. ඉතින් overall camera performance එක ගැන කියන්න ලොකු complaint එකක් නෑ. mid range smartphone එක දෙන්න පුළුවන් හොඳ camera එකක් මෙතනදී Infinix ලා මේ smartphone එකට ලබා දීලා තියෙනවා. ඉතින් ඔයාලට මේ smartphone එක රුපියල් 95,000ක් වගේ මුදලකට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. නමුත් ලංකාවේදී මේ ස්මාර්ට්ෆෝන් එක තවමත් මිලදී ගැනීමේ හැකියාවක් ලැබෙන්නේ නැහැ. නමුත් ඔයාට ග්ලෝබල් සයිට් එක කියන්නේ AliExpress, Amazon වගේ සයිට් වලින් මේ ස්මාර්ට්ෆෝන් එක මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක නරඹුවාට ගොඩක් ස්තුතියි. අපි තවත් අලුත් ස්මාර්ට්ෆෝන් රිවිව් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.